Welcome to my YouTube channel. මගේ නම රශ්මි. මගේ මේ හිනා වෙවී කියනවා දෙයක් ඔය සහෝදරයෝ ලස්සන අඳුන්වා දෙන්න. කරන්න. Hello guys, welcome to my YouTube channel. මගේ නම රශ්මි. මේ ඉන්නේ මගේ නංගි. මේ තමයි මගේ චැනල් එකෙන් එන පළවෙනි ව්ලොග් එක. ඉතින් ඔයාලා මගේ චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. අද මමයි නංගියි එකතු වෙලා රාමෙන් ස්පයිසි ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න යනවා. චැලෙන්ජ් එකට අපි දෙන්න රුපියල් 1000 ගානේ ඔට්ටුවක් අල්ලලා තමයි කරන්නේ. දිනන එක්කෙනාට චොක්ලට් එකකුත් එක්ක. ඉතින් අපි බලමු කවුද චැලෙන්ජ් එකෙන් දිනන්නේ කියලා. තියෙනවා. ඒක මට. ඒක නෑ නෑ කන්න සැරට මොකක් හරි එහෙම option. නෑ නෑ එහෙම නෑ. එහෙම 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 එහෙම. හරිද? ඔන්න පටන් ගමු. එක නෑ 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 ඉන්න ඉන්න. කතා කර කර මේ කරන්න තියෙන්නේ. හරිද? හරිද? පේන්නේ නෑ වගේ. මා පේන්නත් ඕනේ. 1 2 ඒ මට වැඩි. ඒ මට වැඩි වගේ පේනවනේ. නෑ නෑ. ඒ ඇත්තටම නෑ ඔක්කොටම එක ගාන. මේ මගුල එන්නේ නෑ. හරිද? එහෙම කොහොමද කරන්නේ? 2 හරිද? හරි. 1 1 2 3. දෙකම. අතෝසාරයි හොඳ. ආරම්භයෙන්ම මට අමාරු වගේ. ඊ අටු මට වැඩි වගේ අක්කි හොඳේ. නෑ ඒක පේනවා. මේවා මං හරි කියන්න. දැන් මේක කරන්න ගිහලා හොඳම දේ මොකක්ද උනේ? Breaking news. අපි මුලින්ම රාමෙන් ගේන ගියා කඩේට. මං කඩේ වැඩි නෑ හොඳ. ඊට පස්සේ කරන්නේ මේ අඩෝ සැරයි. රාමෙන් මේක තිබ්බ නැති හින්දා එහා කඩේට ගියා. මම ඊට පස්සේ ඉතුරු සල්ලි වලින් චුයින් ගම් ගත්තා. චුයින් ගම් දෙකක් ගත්තා. අක්ක බිම වැටිච්ච එක කෑ. නෑ නෑ. මේ මෙයාගේ එක බිම වැටුණා. නෑ නෑ අක්කගේ. මෙයා කිව්වා නෑ නෑ. මූණට මොන සෞඛ්‍යද කියලා මේ ඒකත් එක්ක කෑවා. නෑ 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 අක්කා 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 ඒ ඊට පස්සේ දැන් හොඳම මේ එක නෑ අනේ දෙනවා හොඳේ. අක්කා අක්කා. බිත්තර වදින්න ගියා. ඒක තමයි මෙයාගේ බිත්තරේ වැදගත්තා. මගේ බිත්තරේ වදින්නේ මේ. නෑ නෑ බිත්තර තුනක් බැද්දා. ගෑස් මුලින් දෙකක් බැද්දා. ඊට පස්සේ එයාගේ එකක් මෙයාගේ එක අවුල් වුණා. අවුල් වෙච්ච හින්දා වෙන එකක් බැද්දා. ඒක වදිද්දි ගෑස් ලිෆ්ට් මේ එක ඉවර වුණා. ඊට පස්සේ එහා ගෙදරට ගිහිල්ලා තමයි ගෑස් එක ගෙන මේ ගෑස් එක ගෙන. ගෑස් එක ගෙන. ගෑස් එක ගෙන. බොරු කියනවා. එහා ගෙදරට ගිහිල්ලා තමයි ඒක බැඳගෙන ආවේ. ඒ මට වැඩි හොඳේ. නැහැ. නෑ. අම්මෝ. අසාධාරණයි හොඳ. පරදින්නත් බෑ. 2000 මගේ. නෑ නෑ 1000යි දෙන්නේ. නෑ නෑ. එහෙම බෑ. මං දිනුවා 2000. කෝ ඔය ස්ටොප් කරන්න බැරි. A few moments later. මම කෝල් එකක් ඇවිල්ලා ෆෝන් එක මේ වීඩියෝ එක නැවැත්තුවා. කෑවේ නම් නෑ හොඳේ. මෙයා කෑම මං නැති ටිකට. නෙමෙයි. මේක රහටවත් හදාගන්න තියෙන්නේ නෑ. මම හැදුවේ. නැත්තම් එහෙමයි. යකඩ මම නේ. ඔව්. ඒ වාසි හොඳ දෙයක් ඈ. මට ටිකක් වැඩි වගේ දැනෙනවා. අපහසු වෙන්න එපා. ඊට පස්සේ බෑ. අම්මෝ. ඊයේ නෑ. මට ඒකත් මේ සිද්ධ වෙනවා. ඔය ඒකත් හරියට දුන්නේ නෑ. මං දන්නවා. ආ. ආ නම. කා ගන්න බෑ මට. නෑ නෑ මං බත් කෑවනේ.. මේ මාත් කෑවා තමයි. ඔයාට වඩා මං කෑවා. ඒකයි මට කන්න බැරි. බඩ පිරিলা. රහයිද බිත්තරේ මං හදන්නේ? රහයි. හොඳ ලුච්ච නෑ. අම්මා. මං කන්න බෑ. මේ ඔක්කොම තමයි. හැබැයි ඇත්තටම කිරි එකක් තිබ්බනම් හරි මං කිරි බොන්නේ නෑ. මං මේක පස්සේ. මම හරි තව ටිකක් දාලා. පපුවක් දාන්න. ගෑස්ට්‍රික් වැඩි වුණාම තාම මටත් ගෑස්ට්‍රික් හොඳේ. මම නෙවෙයි හිතන්නේ. අම්මා. ඒ ඔයා කාලා ඉන්නට. ටිකක් ඕනේ. එපා. කනවා කනවා. මම නෑ. එයා තාම එහෙමයි. නෑ නෑ මට අවාසි. මට වැඩිපුර දාලා චුට්ටක් ඔයගොල්ලෝ බලන්න ඕන. පොඩ්ඩකින් බලන්න. වැඩිපුර දෙන කාටද? කවුද එහෙම හොර කරා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අක්කා හොර. නෑ. සහෝදරයෙක් වුණා නම් ටිකක් අක්කා වුණාම ටිකක් වැඩිපුර ගන්න ඕන. නංගිට වැඩිපුර දාලා හරියන්නේ නෑ. අම්මා බිත්තර එක කන ටිකක්. යෝ යෝ. අම්මා. ඔව්. දාඩිය දානවා. මම ඔයාට දැන් ඉතින් මොන හරි කියන්නේ? කනවා කියන්න දෙන්න. ඊ කාලා. ඔයා හොරයි අපේ. ටිකක් කා. අම්මා. ඇති වගේ මට දැන් ගියාම කා ගන්න බැහැ. අර මං ටිකක් ඉවරයි. ඒ එකට විදින තමයි දැන්. නෑ නෑ තමන්ගේ එක ඉවර පස්සේ ඉවරයි. එතන එහා දෙන්නේ නෑ හොඳේ. දැන් නම් අමාරු. අමාරුවේ හොස්පිටල් යන්න නැත්තම් නෑ. මතකද එදා කාපු එක? අම්මෝ ඒක නම්. ඒක මෙච්චර 5x 3x නෑ තිබෙන්නේ. ඒක ඔරිජිනල් එක. මොන තව චුට්ටයි. නම් එහෙම. අක්කා හොර කරා නෑ නෙමෙයි. එයා මට වැඩිපුර දැම්මා. පස්සේ තමයි මං දැක්කේ දන්නවනේ මං අර. අම්මා. දැන් නම් අමාරුයි. දෙදහ මගේ. ඒ එහෙම බෑ. දෙදහ මගේ. සහෝදරයෝ. අපි රිටර්න් කරමු. නෑ නෑ එහෙම නෑ. පරාද වෙන එක්කෙනාට 2000 දෙන්න. නෑ එහෙම අමාරු නෑ. නෑ නෑ ඔට්ටුයි. බෑ බෑ. තරහයි. බෑ බෑ කමක් නෑ. චැලෙන්ජ් නම් චැලෙන්ජ්. අම්මා. ඊ දායුත් නෑ නේ. කීයද? නෑ නෑ ඔයා හොරයි. හොර කරේ නෑ. දැන් නම් මගේ බඩ අමාරුයි. මට ටිකක් ගෑස්ට්‍රික් වෙන නිසා නෑ මම මේ කන්න අමාරු. අනේ මේ මටත් තියෙනවා. මට වඩා අන්තිමට මට ගෑස්ට්‍රික් තියෙනවා. අනික මං කාලත් ඉන්නේ. අක්කා උදේ ඉඳන්ම කෑවේ නෑ. උදේට කෑවෙත් නෑ. මං කෑවා. දවල්ට කෑවෙත් නෑ. මේ ඒකවල මං කෑවට පස්සේ තමයි කිව්වේ මේක. නෑ නෑ මං කෑවා. නෑ නෑ. අක්කා කෑවට පස්සේ තමයි මට අපි දවස් ගාණක් ප්ලෑන් කරා මොකද්ද? බොඩ බොඩ පළවෙනි YouTube channel එක කරන්න, YouTube channel එක. YouTube video කරන්න කියලා. ඊට පස්සේ අපි තීරණය කරා ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න. අද තමයි යා මට කිව්වේ කෑවට පස්සේ. තව එපා. අම්මෝ. නෑ නෑ මෙහෙමයි වුණේ මේකේ. මං එළියට ගිහිපු ටිකට මෙයා වැඩිපුර අරගත්තා. හරි නෑ. ඊට පස්සේ මේ මොකද්ද? මෙයා වැඩිපුර අරගෙන මං කාලා නෑ යකෝ ඒක. මම ඉවරයි. සෝරි සෝරි අක්කා වැඩිපුර දැම්මා. මෙයාගේ එකේ 2000 මගේ දෙක. නෑ නෑ නෑ. බාගේ බාගේ කන්න ඕනේ. 2000යි චොක්ලට් එකයි මගේ. නෑ නෑ. චොකලට් එක මට 2000ට. බැහැ 2000යි චොක්ලට් එකයි. රිටර්න් එක රිටර්න් කරනවා කිව්වේ. 2000යි චොක්ලට් එකයි මගේ. එහෙම මෙයා ගන්න එපා ෆික්ස්. මෙයා හොර කළා තමයි දිනුවේ හරිද? මම කෑවට පස්සේ තමයි මෙයා කමු කිව්වේ. හොර කරා. ඊට පස්සේ මේ සැරයි. මට වැඩිපුරක් දාලා. මට වැඩිපුර දාලා. ඒ මටත් ඇති වගේ. කමු. සහෝදරයෝ බෙදාගෙන කන්න ඕනේ. කෑලි අච්චර කෑලි කියන්නේ කෑලි දෙකක්. මම දෙන්න. පෙරේතයි අපි අක්කා මෙහෙම හිටියට අර බොරුවට අර අපි. පෙරේත නැහැ සැර. පෙරේතයි. දින්න කෙනාගේ. දෙක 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 තව යන්න. පෙරේත කවුද කියලා තේරෙනවද? පෙරේතයි. ඔව්. අවල අන්තිම දේ දෙනවා මට. පෙරේතයි. කොහොම වුණත් අක්කා හොර කරලා තමයි දින්නේ. කමක් නෑ චොකලට් කෑල්ල. ඔයාලා කමෙන්ට් කරන්න කවුද දින්නේ කියලා හරියට. ඔව් මම ඉවරයි. නෑ නෑ. නෑ අක්කා. දෙක මාරු කොට ගත්තා ඔය. කුඩු ටික මං කියන්නේ කුඩු ටික. මන්න රිටර්න් කරා අක්කට මේක. අර මේ දෙන්න. බෑ බෑ මේක. කමෙන්ට් කරන්න අක්කාද හොඳ මන්ද හොඳ කියලා. මං තමයි හරියට වැඩේ කරේ. අක්කා හොරා. එහෙනම් guys මේ වීඩියෝ එක බැලුවට thank you.. ආයෙත් ෆුඩ් චැලෙන්ජ් එකකින් හමු වෙමු. බයි. බයි. खत्म, bye bye, tata, good bye, गया। තව මොකුත් නෑ. එහෙම වතුර බොන්නේ නෑ. වතුර ටිකක්. හොරා. ඔක්කොම ටික බොන්නේ නෑ. ඔක මම බොන්නම්කෝ. අම්මා සැරයි. වෙදෙන පපුව දනවා. බොරු බොරු මෙයා මේ වීඩියෝ එක ඈ? අඩුවෙන් කාලා. නෑ නෑ නෑ. අම්මා බෑ මේක මගේ නෙමෙයි මේක නෙමෙයි. නෑ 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 මේ අක්කා මගේ මේක. මෙයා භාගයක්. ඔයාලා බලන්නකෝ මේ ෆොටෝ එකේ වැඩිපුර මට තියෙනවා. භාගයක්වත් කාලා නෑ. මම ඔක්කොම කෑවා. මෙයා කිව්වනේ මෙයා උදේටත් කෑවේ නෑ දවල්ටත් කෑවේ නෑ. මම දවල්ට කෑවට පස්සේ තමයි මේ කරන්නේ චැලෙන්ජ් එකක් කරන්නේ..